night යාළුවනේ අපි අද ඇවිල්ලා ඉන්නේ ඉතින් රැට කන්න යාපනයේ මං කන්න ආසම තැන අක්ෂිතයක නාගරිහාර ඉස්සරහ ඉතින් අපි ගිහින් බලමු කොහොමද කියලා. කෑම ඉවර වෙන්න කලින් යන්න ඕනේ මං දුවලා යනවා ඔයාලා එන්න. යාළුවෝ ටික දැම්ම තියාවිලා ලෑස්ති වෙලා ඉන්නේ කෑමට. අපි යන් ටේබල් එකට මොනවා හරි ඕඩර් කරලා ඇති මේ වෙදි බලමු අපි. අතනින් නැතුව වෙන තැනකට යන්නේ රූම් එක අපුල් කරලා. ඕඩර් කරලා තියෙන මේ චීස් කොත්තුවක් හරින්නේ මෙතන තියෙන ආමුතුම ජාතියේ රස. බලමු. එතකම් වැඩි ඉන්න මොනවද ඕඩර් කරේද? ඊටෝ ඕඩර් කරලා තියෙන අපි ඒකත් කාලා බලමු. අදින් පොර කතා තෝසේ කරවයි. අපි ඕඩර් කරා චීස් කොත්තුවක් ඉතින් චීස් කොත්තු වෙනකන් මේ අපි දාගත්තා මොනවද මේවට කියන්නේ? ගීතෝසෙද මේක? සම්බෝල තියෙනවා සාම්බාර තියෙනවා. ඔයාලත් කන්නේ ඒකමද? බලන්න මූණු ටික. හොඳයි චීස් කොත්තු ආපුවා මම ඒකත් පෙන්නන්නම්. ඉතින් අලුතෙන් ආපු ප්‍රොඩක්ට් එකක් මේ රෙස්ටොරන්ට් එකේ. මාත් කාලා රස බලලා එන්න. අපි මොනවද අපේ රසයි. හරි හරි. දිරෝනියක් ගන්න. පාලෙන් කාට රසයිද? චීස් කොත්තුවත් ඇවිත් තියෙන්නේ ටිකාලෝනේ. මාගේ අලුත් ප්‍රොඩක්ට් එක. අලුත් ප්‍රොඩක්ට් එක ඉතින් හිතුවා වගේ මේ ටුක්ටක් වෙනස් විදිහට හම්බුනේ ඉතින් රස ඇති කාලා බලමු දෙන්නේ වෙන රසයි. මේ වගේ කෑමකට ඉතින් හරි බලන්න. ප්‍රශ්නේ හරිම අමාරුයි ගන්න. මේ බේනවනේ. කෝපිය ගිය කන්නේ ඇයි? මේ වගේ ලොකු කෑල්ලක් අරගෙන අතට. කියාරක් නෑ. හරිම රසයි. ඇත්තට ඉතින් මේවා කන්න මේ වගේ ප්‍රොඩක්ට් එක මම කවුරුත් කාලේ කියන්නේ. යාපනයේම එන්න ඕනේ. මේක තමයි කියන මාර හොඳට කමෙන්ට් කරලා චීස් කිව්වට චීස්ම නෙමෙයි වගේ. පීස් චුට්ටක් දාලා කිරි එකක් දාලා. හයිනේ. ඊට තමයි. පීස් තියෙන්නේ පොඩ්ඩක්. ඉතින් කොහොමද?
යාළුවනේ යක්ෂ කෑමක් කෑවේ කාලා ඉවරයි මේ ප්ලේට් එක හොදලා තියෙන්නේ ඉතින්. එහෙම තමයි මේ ප්ලේස් එකට ආවොත් මොන කෑම ගත්තත් මේ විදිය තමයි. කවුරු කෑම එක ඉවර කරුවත් මේ විදිය තමයි. ඉතින් යාපනයේ එනවා නම් මම මතක් කරන්නම් අනිවාර්යෙන් මම ආසම තැන ඩයට් එකක් ගන්න ආසම තැන නාග විහාරයේ ඉස්සරහින් අක්ෂිතයි. එන්න යන්න අනිවාර්යෙන්. සෙට් එක අරන් යන්න තියෙන්නේ. ගන්නවද නම් ගුලාබ් ජාමුන්. මේ දෙන්න මචං අපි දෙන්නගේ දෙක. නැති දෙයක්ත් ඒවා ඉන්නේ. මේ කොහොමද කරන්නේ? කොහොමද කරන්නේ? කඩේට ගන්නවා. ආ ඒක තමයි. ඔව් ඒක උන්නේ මං මනෝ ගන්න බෑ. ඉතින් කරනවා සාදිලේ. මම ගත්තා. Ria. Dari යාළුවගේ වීඩියෝ කරන යාළුවෙක් ගන්නවා ඉන්නවා. Wow, iya Pak, යාළුවට රස බලන්න දෙන්නේ. බලමු ඉසුරු කන්න බලන්න. අද මල්ල නැතුව ආවේ ඉසුරු. අන්න මටත් යල්ලක් ඕනේ නා. අපේ අම්මේ මේ මොක මේ වටලප්පන් කරනවා වගේ කන්න එපා. ඉතින් ලස්සන දවසක් ගෙවිලා ගියේ යාළුවෝ ටිකත් එක්ක. යාපනයේ යාළුවෝ ටික. පස්සෙලා කාය වීඩියෝ එකකින් කටි අඳුනලා දෙන්න. එකට වාසය කරන සෙට් එකේදී. ඔයාලා මල් අරන් ගියේ කියලා මගේ වීඩියෝ බලනවා නම් මල් අරන් ගියේ පොරේදී මේ වගේ ෆුඩ් රිවිව් එකකින් ආයෙ සෙට් එකමු. තව රෙස්ටුරන්ට් තියෙනවා අපි ඒවටත් යන් මම ආසමතෙන්ට අදාවේ පළවෙනි ෆුඩ් රිවිව් එකේ ඊළඟ දවසේ අපි ආයෙ සෙට් එකමු.